We share the same vision because they want to work with us in the farmer level, at farmers' doorstep, and deliver the technology. It's not just like giving a seed and planting. Okay, next season we'll see you. Bye bye. Like. I would like to welcome Mr. Nikhil Van Agriculture Councillor of the Embassy of the Kingdom of the Netherlands. දැනගන්න පුළුවන් ලොඩ් බ්‍රේකර් කියන්නේ කැපැසිටි වැඩ කරනකොට ෆුල් කැපැසිටි තව තියෙනවා 70. Today, with the lacking of post-harvest techniques, the lacking of cold chain, logistics, reefer trucks. Of course, we found that when we analyze the value chain, the required knowledge is not going to the farm level. Pavilion area no like mediator. Pavilion area actually pavilion වෙන්න පුළුවන්. ගොවියන් හැටියට තමන්ගේ අත්දැකීම් එක්ක ඉන්න pavilion වෙන්න පුළුවන්. ව්‍යාපාරිකයන් හැටියට බොහොම මේ ප්‍රොඩක්ට් ඒක හරියට වෙන්නේ නැත්නම් අපිට පුළුවන් මැද්දට ඇවිල්ලා හරි අපි මේවා කරන්න නම් හරි දුන්න කියලා ඒක බ්‍රිජ් කරන්න. ඒ වගේම මොන හරි මොඩල් එකක් අපිට බැරිද කරන්න? ඔව් විශේෂයෙන්ම මේ වගේ දෙයක් කරන්න පුළුවන් බැරි වෙන්නේ නැහැ. මොකද අපේ ඉන්නවා 7000ක් විතර දැනට අපේ සමාජික හොටල් ශාස්ත්‍රයේ අපේ සීනියර් ෂෙෆ්ලා ඉන්නවා. අපි ලෝන් නිෂ්පාදනය කරනවා. ඒවට අපිට දී ගන්න මගේ ගැප් සර්ටිෆිකේට් එක තියෙනවා. අපිට ගැප් සර්ටිෆිකේට් එකට හරියම මිලක් නෑ අපිට තාම. ඒකට කීස් කිව්වොත් අපි රීටේල් සෙක්ටර් එකේ ලීඩින් සුපර් මාකට් චේන් එකක්. සුපර් මාකට් චේන් වල අති උදේ ඉඳන්ම කතා වුණා. ඇත්තටම කාරණා කීපයක්. එකක් තමයි අපිට අවශ්‍යතාවය තියෙන්නේ මොන වගේ ප්‍රොඩක්ට් එකක්ද කොහොමද අපි ඒක අපේ ගොවි මහත්තුරුන්ගෙන් අපි ඒක සෝස් කරගන්නේ කියන එක සම්බන්ධයි. අපේ ආයතනයේ ප්‍රධානම බිස්නස් එක තමයි මත්තල කටුනායකට එන අන්තර්ජාතික ගුවන් යාන වලට කැමස් අපේන එක. ශ්‍රී ලංකා එයාර්ලයින්ස් ඇතුළේ. කවුරු හරි කම්පැනි එකක් වෙනවා නම් වැලියු චේන් ෆයිනෑන්සින් එක ෆයිනෑන්සින් සයිඩ් එකේ මේ නෙට්වර්ක් එකේ ෆයිනෑන්ස් සයිඩ් එකට අපි ඉන්නවා at large. Our portfolio is billions. Team Modern Agri and all the stakeholders of this agri value chain. I'll let you know, Race 1 completed its 100 years in 2024. මම හිතන්නේ භාරතීය පත්න මුලින්ම කිව්වා අපිට there's no future for Sri Lanka without agriculture කියලා. ඒක තමයි ඇත්තටම අපේ විෂන් එක වෙන්න ඕනේ.